ඔන්න කැම ජාති ගොඩක් එක බණ්ඩ අදත් ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔන්න මෙතන තියෙන කැම විතර නෙමෙයි තව අතනක් තියෙනවා කැම ජාති ගොඩක්. ඉතින් ඔන්න මේ දවස් ටිකේ ලොක්ඩවුන් වත් ෂට්ඩවුන් වත් මොනවත් ගවර්න්මන්ට් එකෙන් ඩිසිෂන් එකක් කරන්නේ නැහැ. ඒකින්ද ඔයගොල්ලෝ ගෙදරටලා තමන්ගේ ආරක්ෂාව සලසගෙන තමන්ගේ සේෆ්ටි ගැන හිතලා තමන් ගෙදර ඉන්න අය ගැන හිතලා ආදරණියන් ගැන හිතලා ගෙදරටලා පරිස්සමින් ඉන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි ඉතින් මේ දවස් ටික පොඩ්ඩක් කන්න ඕනේ නේ. ඉතින් අපිට කැම නැතුව ජීවත් වෙන්න බෑනේ. හරි. එහෙනම් ඔන්න බණ්ඩ ලැබිලා තියෙනවා. ඔයගොල්ලෝ හිතාගෙන බලන්න මේ මොකක්ද තියෙන්නේ කියලා. බබෙක් දෙවල තියෙන බණ්ඩර. ලොකු කැම එකක් තියෙන්නේ. මේක මෙහෙමයි. මේක ඉතින් දිග අතර තිබ්බත් ලංකාවේ තියෙන දිගම බර්ගර් එකක්. උස පැත්තට තිබුණත් මේක ලංකාවේ තියෙන උසම බර්ගර් එකක්. හරි. ඉතින් මේක ෆොයිල් එකේ උතලානේ තියෙන්නේ. අපි ඒකින්ද මේක පරිස්සමට වෙන්න තියාගමු. ඉතින් වැඩි කතාවක් ඕනේ. අපි මේක දිග අරලා බලමු මොනවද තියෙන්නේ කියලා. wow. ෂා නියමයි. අපිට සෝස් තියෙනවා. අපිට සෝස් තුනක් තියෙනවා. ඒකද ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ඇවිල්ලා තියෙනවා. හොඳ තික් කට් තියෙන ෆ්‍රයිස් තියෙන්නේ. මම ඒක ගැන කතා කරන්න ඉස්සරහට. එන්න කැටරම් කෑලි. ඉතින් මම මේක උස්සලා තියාගන්නම් වෙනම පොඩ්ඩක් සපෝට් එකක් දෙන්න පුළුවන්ද? ඔන්න. හරි ඔන්න බන්න තියාගත්ත බෝඩ් එකකින් තියාගත්ත මගේ බර්ගර් එක මේක තමයි මගේ උසම බර්ගර් එක. දිගම බර්ගර් එකත් ඔයගොල්ලෝ කැමති විදිහට හිතාගන්න. ඉතින් බර්ගර් එකේ টොප් එක තමයි මෙතන තියෙන්නේ. මම ඉස්සෙල්ලා ෆ්‍රයිස් කියන කිව්වා හොඳ තික් කට් එකක් තියෙනවා කියලා. ඒක අපි පස්සේ වැඩිපුර කතා කරමු. පොඩ්ඩක් මම ඒක සයිඩ් කරන් ඉන්නවා. ඇත්තටම හොඳ බන් එකක් තියෙනවා. ඊට පස්සේ ඒකට තියෙනවා චිකන් පැටිස් තියෙනවා. ඉතින් ඔන්න මේකේ චිකන් පැටිස් 11ක් තියෙනවා. ඒ වගේම තමයි චීස් ලේස් තියෙනවා දාලා. චීස් ලේස් නම් ගණන් කරන්න අමාරුයි. ඔක්කොම දැන් පැක් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න මේ බර්ගර් එක බණ්ඩට ලැබිලා තියෙන්නේ අපි හැමෝම දන්න කෙන ප්ලේස් එකකින්. ඉතින් මේකේ පැටිස් 11ක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මතක් වෙන්නේ නැති පැටිස් 11ක් තියෙන බර්ගර් එකක් කොහෙද බණ්ඩ කරේ කියලා. ඉතින් ඔය Land of King එකෙන් තමයි බණ්ඩට මේක ලැබිලා තියෙන්නේ. ඉතින් thank you Land of Kings. ඉතින් ඔන්න මේකේ පැටිස් 11ක් තියෙනවා. ඒ වගේම තමයි cheddar cheese තියෙනවා. ඊට පස්සේ උඩට හොඳ egg එකක් දාලා තියෙනවා. ඉතින් homemade patty එකක් තියෙනවා. wow නියමයි. හරි. ඉතින් ඔන්න මේ බර්ගර් කන්න ඒගොල්ලෝ අපිට තමයි බන්සුත් දෙවලා තියෙනවා. ඉතින් මොකද ඒක හොඳයි. මොකද පැටිස් 11ක් තියෙනවා. කොහොමද දෙයියනේ කන්නේ අපි මේක ගෙන්නා මේකට දාගෙන කන්නත් පුළුවන්. හරි. එහෙනම් ඒක තමයි ස්පෙෂල් සෝස් තියෙනවා තුනක්. උරන් පේන ටික සෝස් හදලා ලොකුවට අනිත් දෙකෙන් නම් තියෙන්නේ කෙචප් සෝස්. මං හිතන්නේ ඉස්සලම අපි කෙචප් සෝස් ගැන කතා කරලිමු. කෙචප් සෝස් තියෙන්නේ. ඉතින් ඔන්න මේ තියෙන ස්පෙෂල් සෝස් එකක් පොඩ්ඩක් මම ඔයාලන්ට මේ ගැන පොඩ්ඩක් විස්තරයක් කියන්නුනේ. මේක ආයුර්වේදික් සෝස් එකක්. මේකට ඇබ්බලා තියෙනවා ගොඩක් ඉන්ග්‍රීඩියන්ට්ස්. අතර මේ පොඩ්ඩක් තික් එකට තියෙනවා. හොඳ පොඩ්ඩක් අර පොඩි රසම් එකේ සුවඳකුත් එනවා. ඒක තමයි හොඳට අර කොත්තමල්ලි වද කහ අමු කහ ඊට පස්සේ සුදු ලූණු රතු ලූණු හැම දෙයක්ම දාලා තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ දවස්වල පොඩ්ඩක් අර මේ කොරෝනා ප්‍රශ්නෙත් එක්ක හොඳ අර ඉමුනිටි එකට හොඳ සෝස් එකක් මේක. ඉතින් පොඩ්ඩක් බුරහිමත් පොඩ්ඩක් රිදෙනවනේ කියන්නේ නැතුණාට. ඒකින්ද මේ පොඩ්ඩක් මේක try කරලා බලන්න. කියන්නේ නැහැ නේ මේ දවස්වල පොඩ්ඩක් බුරහිම රිදෙනවනේ. හරි. එහෙනම් අපි මේ බර්ගර් කමිට්මන්ට් ඔන්න බන්නේ නම් පැටිස් දෙකකුත් එක්ක පොඩ්ඩක් බර්ගර් ගන්නම්. බණ්ඩගේ දැන් මෙතන ගත්ත බර්ගර් එකේ තියෙනවා බන් එක තියෙනවා එග් එක තියෙනවා අනියන්ස් තියෙනවා ටොමැටෝ තියෙනවා ලෙටිව්ස් තියෙනවා cheddar cheese තියෙනවා වගේම තමයි chicken homemade chicken patties දෙකක් තියෙනවා. අපි නම් කාලා බලමු කොහොමද මේකේ ටේස්ට් එක. herbs adventure chicken patty එකක් තියෙන ඉතින් ඔයගොල්ලන්ට මතකයි බණ්ඩ එදත් මේක try කරලා බලන්න. ඒනට මට හිතෙනවා මේක දැන් පොඩ්ඩක් අප්ඩේට් කරලා තියෙනවා. හොඳට herbs වගේ જાති ගොඩක් දේවල් මේ chicken patty එකත් හැපෙනවා. නියමයි. හරි. ඉතින් ඔන්න මගේ ඉස්සෙල්ලාම තිබ්බ බන් එකයි බර්ගර් පැටිස් දෙකක් බන්න try කරලා බලන්න. අතරම හොඳයි. හොඳ herbs එම ඇඩ්ලා තිනවා. ඊට පස්සේ හොඳ taste එකක් තිබ්බ. හොඳ egg එකත් එක්ක කද්දී හොඳ රසක් තිබ්බ මේකේ. හරි. දැන් අපි බලමු තව පැටිස් දෙකකුයි අරගෙන අපි මේගොල්ලන්ගේ මේ අර herbs ඇඩ් කරපු ආයුර්වේදික් සෝස් එකත් එක්ක try කරලා මේක කොහොමද කියලා. මේ සෝස් එකෙන් ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මේක හොඳ ඉමුනිටි එකක් හැදෙන්න හොඳ herbs වර්ගයක් තියෙනවා. මේකේ තියෙනවා වදකහ, අමුකහ,
වෙනිවැල් ගැට ඒ වගේම තමයි දේවදාර මුල් රතු ලුණු සුදු ලුණු ගම්මිරිස් හැම දෙයක් දාලා මික්ස් කරලා තියෙන. ඉතින් අර පොඩි දැවිල්ල ගතියක් එක උගුරට හොඳ ටේස්ට් එකක් තියෙනවා මේකේ. ඉතින් try කරලා බලන්න ඕගොල්ලොත් අනිවාර්යයෙන්ම මේ බර්ගර් එක ගත්තොත් ඔයාලන්ට මේ සෝස් එකක් ලැබෙනවා. ඉතින් මම නම් චුට්ටක් වැඩිපුර කනවා මොකද උගුර පොඩ්ඩක් රිදෙනවා වගේ වෙනස් ටිකේ. ඉතින් ඔන්න මේ ලොකු බර්ගර් එකකින් බන්න දැන් පැටිස් 4ක් විතරම කාලි ඉවරයි. තව ඉතින් පැටිස් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා තව බන් එකක් ඉතුරුලා තියෙනවා. තව චිප්ස් තියෙනවා. අර ඉස්සෙල්ලා කිව්ව ස්පෙෂල් herbs add වෙච්ච ආයුර්වේදික් සෝස් එකක් තියෙනවා. ඉතින් අතරම මේ දවස්වල ගොඩක් වටිනා සෝස් එකක් මේක. ඉතින් බණ්ඩත් මේක ගෙදර යනත් එක ෂෙයා කරගන්නවා එහෙනම්. තව කෑම જાති ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ දැක්කේවත් නෑ මේ කෑම જાති ටික. හරි. අපි එහෙනම් එකින් එකට යන් ඇනිත් කෑම වලට. හරි ඉතින් Land of Kings එකේ අර ලොකු බර්ගර් ටවර් එක බන්න දැන් try කරලා ඉන්නේ. ඉතින් ඇත්තටම රුපියල් 3499 වගේ තමයි ඒක වෙන්නේ. ඒකට ආයුර්වේදික් සෝස් එක ලැබෙනවා, කෙචප් සෝස් ලැබෙනවා, ඉග්ගයක් දාලා ඊට පස්සේ homemade chicken patties 11ක් එක වව් නියමයි. හරි. ඉතින් වරදක් කරනවා මචං ඔයගොල්ලෝ මහමිනියා වෙන්න ආස නම් බණ්ඩාවේ කන්න ඕනේ. ඉතින් ඔයාලට පේනද මේ පිරමීඩ් එකක් වගේ නිකන්. මේකට තියෙනවා මට ආරංචි විදිහට කොත්තු තියෙනවා, ෆ්‍රයිඩ් රයිස් තියෙනවා, ඊට පස්සේ තව නූඩල්ස් එකක් තියෙනවා, චිකන් තියෙනවා, මෂ්රූම් ඩෙවල් තියෙනවා, කෑම જાති ගොඩක්. ඉතින් ඇත්තටම රුපියල් 3699 මේ ගොඩක් ලාභයි. ඉතින් එහෙනම් මම මේක අන්පැක් කරගෙන ටක් කරලා බලමු මොනවද මෙතන තියෙන්නේ කියලා. මේ දිනේ බණ්ඩ ලැබිච්ච Land of Kings එකේ 3699 පැකේජ් එක. ඉතින් මේ ඔෆර් එකේ තියෙනවා නූඩල්ස් එකක් තියෙනවා, ෆ්‍රයිඩ් රයිස් එකක් තියෙනවා, කොත්තු එකක් තියෙනවා. මේ තුනම large. ඒ වගේම තමයි chili paste එකක් තියෙනවා. ඒ වගේම තමයි මෂ්රූම් දෙකක් තියෙනවා, chicken devil එකකුත් තියෙනවා. ඉතින් කියනනම් මේ හැම දෙයක්ම තියෙනවා. take away and delivery තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඩයිනින් වලට මේක දෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මේක. ඉතින් කෝලා දෙන Islandwide Delivery Service එකක් තියෙනවා ඒගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ට යාපනයේ ඉඳලා හරි දෙවුන්දර තුඩු ඉඳලා පේදුරු තුඩුවටම ඔයාලට මේ chance එක තියෙනවා ගෙන්න ගන්න. ඉතින් ඕන තැන ඉඳලා ලංකාවේ කෝල් එකක් දෙන්න. අපිට මක්කේ ගන්න තියෙන කියලා අහන්න පුළුවන්. තම්බි ඒක මට එවන්න පුළුවන්ද කියලා අහන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ හැම එකක්ම ගෙදරටම ගෙන්න ගන්න chance එකක් තියෙනවා. ඉතින් පොඩි දෙයක් තියෙන්නේ ගෙන්නන්න කලින් පොඩ්ඩක් කෝල් එකක් දෙන්න. දැන් එකපාරට කියන්න එපා යාපනයට එවන්න කියලා. ඔයගොල්ලෝ පොඩ්ඩක් කෝල් එකක් දෙන්න. දවස් 2-3කට විතර කලින් කෝල් එකක් දීලා කියන්න. ඒතර මේගොල්ලෝ මේ හැම දෙයක්ම රෙඩි කරගෙන ගෙනල්ලා දෙයි. ඉතින් අපිට ආරංචි නැහැ ඒගොල්ලෝ අම්පාරට එහෙම බර්ගර් ටවර් එකක් ඒ වගේ දේවල් ඩිලිවර් කරා කියලා. හරියන. ඉතින් බඩගින්න අපි බල ඉන්න ඕනේ නැහැ. අපි එහෙනම් කෑමකට යමු. ඉතින් ඔන්න ඉස්සෙල්ලා මම කාලෙකින් නූඩල්ස් එක try කරමු නැති ඉඳන් මම නූඩල්ස් එක ගන්නවා මගේ ළඟට. ෆ්‍රයිඩ් රයිස් එක පොඩ්ඩක් තියාගන්නවා සයිඩ් එකේ. වව් හොඳ හොට් එකකට දෙනවා. හොඳට චිකන් ඇඩ්ලා තියෙනවා. ඒ වගේ තමයි මේකට ලීක්ස්, කැරට් හැම දෙයක්ම normal classic noodles එක තමයි මට බන්න ලැබිලා තියෙන්නේ. අපි කාලා බලමු කොහොමද මේ ටේස්ට් එක කියලා. හරි අපි ඉතින් නූඩල්ස් එක normal try කරලා බලුවේ. ඉතින් නූඩල්ස් එකට හරියට මම මෂ්රූම්ද චිකන්ද අපි දෙකම දාගමු. සෝස් බේරෙන චිකන් කෑල්ලක් ගන්නම. ඇත්තටම හොඳ ටේස්ට් එකක් තියෙනවා. ඉතින් තව කෑම જાති ගොඩකුත් තියෙන ඉඳලා මම මේක මෙහෙමම අපේ පස්සේ කරලා තියෙනවා මේක. හරි ඉතින් ඔන්න මගේ කොත්තු එකයි ෆ්‍රයිඩ් රයිස් එකයි මම ඩවුන් ලං කරගත්තා. ඉතින් එහෙනම් අපි දැන් ෆ්‍රයිඩ් රයිස් එක දැන් වැඩි කතා කර ඉන්න ඕනේ නැහැ. ඉතින් ඒ වගේ තමයි මතක් කරගන්න ඕනේ බණ්ඩරද මේ ෂර්ට් එක ලැබුණේ ඩ්‍රෙස් කෝඩ් SL එකෙන්. ඉතින් ඉස්සෙල්ලා කියන්න තමයි තුන එක. ඉතින් ඔයාලට මේ වගේ ලස්සන ෂර්ට්ස් ගන්න ඕන නම් ඉතින් ෆ්‍රී ඩිලිවරි තියෙනවා. ඉක්මනට කෝල් එකක් දාන්න ඩ්‍රෙස් කෝඩ් SL එකට. අපි පල්ලෙහා දාන ලින්ක් එක ෆෝන් නම්බර් හැමදාම දාන්න. ඉතින් Facebook එකේ ගිහලා බලන්න පස්සේ Instagram ගිහලා බලන්න පස්සේ ඩ්‍රෙස් කෝඩ් SL එකේ ෂර්ට්ස් එහෙම ඕන තරම් ෂෙයා වෙනවා. ඉතින් ඉක්මනට කෝල් එකක් දාලා ගෙදරටම ගෙන්න ගන්න බලන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න මේ තියෙන මගේ ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් මේ හැමදේම 3699 පැකේජ් එකට තමයි තියෙන්නේ. එහෙනම් අපි try කරලා බලමු. ඉතින් මේ ඔෆර් එකට hot batter mushroom දෙකක්ම ලැබෙනවා. ඉතින්
ඔයගලන්ට හොඳට දාගෙන කතා හැකි hot butter mushroom නම් ගොඩක් තියෙනවා. බයිට් එකක ඉතින් මොනවාගේ hot butter mushroom එකේ chicken එකයි තියෙනවා. එහෙනම් අපි try කරලා බලමු කොහොමද hot butter mushroom එකත් එක්කම. hot butter mushroom එකත් මේ නියමටම සෙට් වෙනවා. price එක නම් සුපර්. හරි ඉතින් ඔන්න බන්න පුළුවන් තරම් fried rice එක try කරලා බලුවා. ඉතින් chili paste එකකුත් තියෙනවා. බන්න chili paste සුට්ටකුත් add කරගන්න. මොකද ඒක අන්තිමටම දැක්කේ. ඉතින් අර hot butter mushroom එකත් මේකට වැඩේට set වුණාට පස්සේ හොඳ taste එකක් තියෙනවා. ඉතින් කියන්න හොඳ basmati rice එකකින් මේ හදලා තියෙන්නේ. අපි අර කන්න ආසීතන taste එක තියෙනවා මේ fried rice එකේ වැඩි තෙල් ගතියක් නැහැ. ඉතින් අතර මොකද ඔයගොල්ලෝ try කරලා බලන්න. මම ඩෙවල් chicken එකත් පොඩ්ඩක් add කරගන්නම් මේකට. මම මේ noodles එකට මම මේකේ gravy එක අර sauce එක add කරගත්තර මම වැඩි fried rice එක add කරගන්නේ. මොකද මට හිතෙනවා මට fried rice එකේ taste එක මට ගන්න පුළුවන් normal chicken එකත් එක්ක කියලා මට හිතෙනවා. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඔයගොල්ලන් කැමති විදිහට ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම chicken එකත් එක්ක දැන් try කරලා බලනවා. හරි ඉතින් ඔන්න finally මගේ තියෙන main meal එකකට තියෙන මම කොත්තු එක. ඉතින් බලන්න දැක්කට පස්සේ කොත්තු එක මොනවද උන spicy කලර් එකකට තියෙන උන chicken එහෙම add වෙලා තියෙනවා මේකට. අපි කාලා බලන්න කොහොමද කියලා. ඉතින් මම මේකට hot butter mushroom add කරගන්නවා. ඊට පස්සේ උන chicken cubes දාලා තියෙන හොඳ pieces තියෙනවා. ඉතින් අතන මට නම් හිතෙන්නේ සාමාන්‍ය 4 දිනකට පස්සේ මේක ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ඔන්න පොඩ්ඩක් බයිට් එක වගේ තියෙනවා. ඉතින් chicken තියෙනවා, mushroom තියෙනවා, මේ જાති තියෙන හින්දා ඉතින් අතන large portion තමයි මේක ලැබුණේ. noodles එක, fried rice එක, කොත්තු එක හැම දෙයක්ම. ඉතින් මම ඔයගොල්ලන්ට තව දෙයක් කියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට take away and delivery තියෙනවා මේක. delivery තියෙනවා ලංකාවේ ඕනම තැනකට. ඉතින් ලංකාවේ ඕනම තැනකට ගියන් පස්සේ ඉතින් ඔයගොල්ලෝ වරදක් කරනවා මචං. ඔයගොල්ලෝ එකපාරට මේ දැන් කතා කරලා කියන මට මෙතනට ගේන්න කියලා. එහෙම කරන්න බෑ. ලංකාව කියන්නේ පොඩි රටක් වුණාට ගොඩාක් වෙලා යනවනේ යන්න. ඒ හින්දා ඔයගොල්ලෝ පොඩ්ඩක් දවසක් දෙකක් තියලා කියන ගොඩාක් දුර ඉඳලා ඕඩර් කරනවා නම් නැත්තම් අනිත් ඒවා නම් සාමාන්‍යයෙන් ඩිලිවර් කරගන්නවා නම් ටේක් අවේ කරගන්නවා නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් පැය දෙකකට විතර කලින් කෝල් එකක් දාලා කියන මොකද මේක ලොකු ඔෆර් එකක්. කතා කරලා කියන්න මට මේ කැමරේ රෙඩි කරලා තියන්න. මම දැන් එන ගමන් ඉන්නේ. එහෙම නේතර ප්‍රශ්නයක් වෙන්නේ නැතුව මේ හැම දෙයක්ම රෙඩි කරලා දෙයි. මොකද අපි හැමෝම මිනිස්සුනේ ඒකින්ද පොඩ්ඩක් ෆ්ලෙක්සිබල් වෙන්න. මේ දවස්වල හැමෝම පොඩ්ඩක් කලබල වෙලා ඉන්න නිසා. හරි. ඉතින් මේ ඔෆර් එක දැම්මම කාලිවරයි මේ තිබ්බ හැම මීල් එකක්ම මම try කරලා බලුවා. හොඳ taste එකක් තියෙනවා. කියන්න තරම් ලොකු වැරද්දක් නෑ මේක දෙයක ඔක්කත්. ඉතින් මම මේ ටික කොහොම පොඩ්ඩක් පැත්තකින් තියලා අපේ තව පොඩි ඔෆර් එකක් තියෙනවා පේන්න. අපි ඒක බලමු මොනවද තියෙන්නේ කියලා. හරි ඉතින් ඔන්න මේ තියෙන Land of Kings එකෙන් බණ්ඩර් ලැබිච්ච අනිත් ඔෆර් එක හොඳ weight එකකට තියෙනවා. මේක තවඩෙන් මුළු ඔක්කොම එළියේ. ඉතින් මේකේ තියෙන්නේ submarine එකක් තියෙනවා with fries. ඒ වගේම තමයි burger එකක් තියෙනවා with fries. මේ ඔක්කොම chicken ඒවා තියෙන්නේ. ඉතින් බණ්ඩර් දැන් offers ගොඩක් කිව්වා. ඊට පස්සේ එක එක දේවල් ගොඩක් වෙයි. ඉතින් හැමදේම පැටලෙනවා ඔයගොල්ලන්ට. ඒකින්ද අපි ඔන්න description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට offers තියෙනවා, discounts තියෙනවා හැම දෙයක්ම අපේ description එක බැලුවොත් මේ හැම එකම price ඒවත් එක්ක in details හැම දෙයක්ම ඔයගොල්ලන්ට දැනගන්න අවස්ථාවක් තියෙනවා. හරි. එහෙනම් අපි කාලා බලමු ඔයගොල්ලන්ගේ submarine එකයි burger offer එකයි. මේක රුපියල් 1499ක් තමයි වෙන්නේ. wow. මේ තියෙන්නේ මං හිතන්නේ මගේ submarine එක. මේ තියෙන්නේ මගේ burger එක. තව එකට sauce තියෙන දෙකක්. ඉතින් මම fries උතන මම fries මෙතනට හලා ගන්නවා. එහෙනම් මම මගේ burger එක දැන් open කර ගන්නවා. ඔන්න හොඳ crispy chicken patty එකක් දාගත්ත burger එකක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ submarine එක. wow ඔන්න මගේ submarine එක තියෙනවා. හොඳට cheese එහෙම දාලා තියෙන submarine එක. මගේ foil එක බිමින් තියාගත්තා. මේ තියෙන අපේ offer එක. ඉතින් මේ දවස්වල අපි හැමෝම ගොඩක් කටිය work from home ඉන්නේ. ඉතින් මේ ගෙදර ඉඳි වැඩ කරන ඉඳි laptop එක ගාවටලා screen එක දිහා බලන පිස්සු ඇදලා ඉඳි ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේ වෙලේ burger එකක් තිබ්බනම් submarine එකක් තිබ්බනම් කියලා. ටග්ගල් Land of Kings එක කෝල් එකක් දාන්න.
දාලා මේ වගේ හොඳ චිකන් බර්ගර් එකක් සබ්මැරින් එකක් මේ වගේ හොඳ කටේ තියෙන ෆ්‍රයිස් එකක් කොටට කොටේ මහතන ෆ්‍රයිස් එකක් ගෙන්න ගන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් ඔයාලට අතන හොඳ chance දෙන 1490 වගේ තමයි වෙන්නේ. try කරලා බලන්න. හරි එහෙනම් ඉස්සෙල්ලාම සබ්මැරින් එකද බර්ගර් එකද 10 20 ඉඳලා බලන්න. ටික් හරි. අපි යන්න බර්ගර් එකට බර්ගර් try කරලා බලමු කොහොමද කියලා. හොඳ weight එකකට තියෙනවා. හොඳ egg එකක් එවලා තියෙනවා. cheddar cheese ඒ වගේම තමයි crispy chicken, onions, tomato, lettuce මේ හැම දෙයක්ම මේකට ඇඩ්ලා තියෙනවා. හොඳ moist burger එකක් තියෙන්නේ. අපි try කරලා බලමු කොහොමද කියලා. අතන හොඳ taste එකක් තියෙනවා. මේකේ crispy chicken හොඳට කොච්චියම ඇඩ් කරලා තියෙනවා. හොඳ spicy ගතියලා තියෙනවා. ඉතින් මේ කොච්චි taste එකත් එක්ක මේකේ taste එක double triple වෙනවා. අතන ඔයගොල්ලන් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න බණ්ඩ දැන් මේ බර්ගර් සබ්මැරින් ඔෆර් එකේ බර්ගර් try කරලා බලුවා. ඒතර හොඳ crispy chicken burger අතර හොඳ juice එකකට හොඳට කොච්චියම් දාලා තියෙන බර්ගර් එකේ. ඉතින් මේ තියෙන්නේ මට ඒකත් එක්ක ලැබෙන අනිත් සබ්මැරින් එක. මේකටත් jalapenos ඒ වගේම තමයි cheddar cheese එහෙම ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔන්න chicken එහෙමත් තියෙනවා මේකටත් හොඳට ඇඩ් වෙලා. ඉතින් අපි try කරලා බලමු. ඔන්න ඉතින් මම තියෙන chicken තියෙනවා jalapenos lettuce හැම දෙයක්ම තියෙනවා. ඉතින් මේක මේ සබ්මැරින් එක අතේ මට හිතෙනවා මේක පොඩ්ඩක් අර අපි වෙනදා කන සබ්මැරින් වල ටිකක් වෙනස් එකක් පොඩි යුනික් ටේස්ට් එකක් තියෙනවා මේකේ. ඉතින් මේකේ බෙල් පෙපර් ඒ වගේම තමයි හැලපිනෝස් ඒ වගේ හැම දෙයක්ම ඒ දේවලුත් හොඳ ග්‍රිල් කරලා අරන් දෙන. ඒකට පොඩ්ඩක් ග්‍රිල් ටේස්ට් එක න අපිට ভেජිටබල්ස් වලත් ඒ වගේම තමයි හොඳ පිකල් ටේස්ට් එකකුත් තියෙනවා මේකේ. ඉතින් අර පොඩ්ඩක් සබ්මැරින් එකෙන් පොඩ්ඩක් එහාට ගිය පොඩ්ඩක් වෙනසක් වෙච්ච සබ්මැරින් එක තමයි මේක. ඉතින් පොඩ්ඩක් වෙනස් දෙයක් try කරලා බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ සබ්මැරින් එකේ ටේස්ට් එක ඔයගොල්ලොත් බලන්න. හොඳ ග්‍රිල් වෙච්ච අයිටම්ස් තමයි මේ සබ්මැරින් එකට දාලා තියෙන්නේ. ඉතින් සුපර් ටේස්ට් එකක් තියෙනවා. ඉතින් මිල්ක් ෂේක් දෙකකුත් තියෙනවා පේන්න. තාම දුන්නේ නැහැ මට ඒක. ඉක්මනට එවන්න බලන්න මේක. cheers. හරි. ඉතින් ඔන්න මේ දින මගේ chocolate milk shake එකයි vanilla milk shake එකයි මේක රුපියල් 990ක් වගේ තමයි වෙන්නේ. ඔෆිස් එකේ ඉතින් එහෙම කෑම ගත්තී පොඩක් milk shake එක try කරලා බලන්න හිතුණා. ටක් ගාලා ඔයගලන්ට ගෙන්න ගන්න chance එකක් තියෙනවා. හරි. ඉතින් මම නම් ගොඩාක්ම කැමති chocolate milk shake එකට. ඉතින් මම chocolate milk shake එක try කරලා බලන්න. දැන් ඉතින් මෙහෙමයි පොඩ්ඩක් මේක ඇවිල්ලා දැන් පැට් දෙකක් විතර වෙනවා. ඉතින් පොඩ්ඩක් මේක අර ආව quality එක creamy ගතිය දැන් පොඩ්ඩක් ගිහලා තියෙන්නේ. කවන්නේ Thank you Land of Kings. අපි try කරලා බලමු කොහොමද කියලා. වා නිමේ මේ දින මගේ vanilla milkshake එක අචුට්ටක් දිය වෙලා තියෙන්නේ දැන්. බණ්ඩනම් චොක්ලට් ලවර් කෙනෙක් ඒ වුණාට මට මේකේ වැනිලා එක තමයි මට හොඳ ටේස්ට් එකක් ආවේ. ඉතින් මේ ඔෆර්ස් වලින් බලද්දී අද බෙස්ට් ඔෆර් එක කියලා බණ්ඩට හිතෙන්නේ අර රයිස් එකයි කොට්ටු එකයි නූඩල්ස් එකයි මෂ්රූම් දෙකයි චිකන් එකයි තිබ්බ ඔෆර් එක. ඉතින් ඒක 3699ක් වෙනවා. ඉතින් ඒගොල්ලෝ try කරලා බලන්න ඔයගොල්ලෝ කැමති එක. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ බණ්ඩ අද මේ දැන් ඉන්න මේ ෂර්ට් එක බණ්ඩ ලැබුණේ ඩ්‍රෙස් කෝඩ් SL එකේ. ඉතින් මේ ඉටලියානෝ කියන ෂර්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ගෙදරටම ගෙන්න ගන්න. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඔයගොල්ලන්ගේ link එක Facebook එකේ Instagram එකේ. ඉතින් ගිහලා බලන්න. ඉතින් මේ වගේ ලස්සන ෂර්ට්ස් ඔයගොල්ලන්ට ගෙදරටම ෆ්‍රී ගෙන්න ගන්න පුළුවන්. බණ්ඩගේ වීඩියෝස් ඔයගොල්ලෝ බැලුවොත්. ඉතින් එහෙනම් බණ්ඩ ගිහලා එන්නම් මේ වගේම අපි තවත් ලස්සන රසවත් වීඩියෝ ඊළඟට සම්බෙමු. අපිව ෆලෝ කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, ඉක්මන් කරන්න. Cheers.